එක පාටම මූඩ් එක වෙනස් කරගන්න අපේ අම්මා. අපි අද රැට මොනවද කන්නේ? එහෙනම් අම්මේ මේ අපි අද රැට බිරියානි. තෝ ඔය දැන් අහන්න තියෙන නෑ කන්නේ කියලා බිරියානි කන්නේ. ඉතින් ඔයාම නේ ඇහුවේ ඉතින් මොනවද? නෑ යකෝ. කපිය වටකොළේ බතුයි. ඔව් ඉතින් කුස්සියම ඉන්නනේ තොපිලට හදලා දෙන්න බිරියානි. කියන්න එතකොට බිරියානි. යකෝ මම මෙතන මේ ගෙදර වැඩ කරලා දැන් තොර බිරියානි හදලා දෙන්න ඕනේ. මහා මූසලේ. නෑ නෑ මේ ඒක මේ හේ රෙදි මොනවා හරි හෝදන්න තියෙනවද? මම රෙදි හෝදන්න යන්නේ. ආ මගේ රෙදි වගේකුත් තියෙනවා. තෝම හෝදපිය. මොකද මම මේ ගෙදර වැඩකාරී කියලා. හැමදේම කමුරන්න. මම මේ හැමදේම ඩබල් කාලා යනවා දැනගන්න. ඉතින් ඔයාම නේ ඇහුවේ ඉතින් මේ රෙදි හෝදන්න ඕනේ. උමේ ඔව් මොකද කරන්නේ? මම මේ වීඩියෝ එක එඩිට් කරන්න බලනවා. කොහොමද දවස? අවුලක් නෑ දවස සුබයි. ඔක්කොම හොඳයි. කිසි ප්‍රශ්නයක් නෑ. කිසි ප්‍රශ්නයක් නෑ. දවස හොඳයි. තෝ මූසලේ. ඔය දවස හොඳයි. එතකොට මගේ දවස මල අපාය. මම යන කමුරලා කමුරලා. රාත්‍රිය හොඳට ගේම්. ඇයි? ඇයි? අම්මට මේ ගත් ඇඳුම දැක්කහම අම්මා ගොඩාක් සතුටු වෙයි. මටම ඇවිල්ලා පේනවා අම්මා කියන දේ. මගේ පුතේ ලස්සන ගවුමක්. මෝ 15,000ක්. නේ මගේ පුතා අම්ම වෙනුවෙන් 15,000ක් වියදම් කළා. හරි ලස්සනයි පුතේ ගවුම නම්. ඔයා කොහෙන්ද මේ ගත්තේ? කීයක් වුණා? 15,000යි අම්මේ. 15,000? තොර කොහෙන්ද සල්ලි 15,000? අනේ දෙයියනේ මොකද වැඩේ සල්ලි ඔය නාස්ති කරන එක ඒක ගත්තේ. යකෝ ඕනකට දෙයකට 15,000 වියදම් කරහංකෝ. මේ මං පොළට යනවා. මොනවා හරි ගේන්න ඕනද? මේ උඹට කියන්න මට පරක්කු වෙන්න. නෑ මට මුත් ගේන්න ඕනේ නෑ. කමක් නෑ. මං කරන කිසි.